ආයිබෝන් කියලා පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාටම. ඔයාලා දන්නවද මේක මොකක්ද කියලා? මං හිතන්නේ සමහර අය දන්නේ නැති සමහර අය නොදන්නවා ඇති. එහෙමනම් අද මේ මොකක්ද මේකෙන් කරන්නේ මොකක්ද කියන එක අපි අද මේ වීඩියෝ එකෙන් බලමු. එහෙමනම් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක තාම subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක press කරලා subscribe කරන්න. ඒත් එක්කම තියෙන bell icon එක ක්ලික් කරලා ඕල් දාගත්තොත් හැමදාම දාන මේ වගේ වීඩියෝස් ඔයගොල්ලෝගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙමනම් යමු අද වීඩියෝ එකට. ඉතින් මේක මොකක්ද? මේක තමයි අපි කියන EGS002 මොඩියුල් එක. ගොඩක් අය මේ දවස්වල අහනවා මේකෙන් මොකද්ද කරන්නේ? මොකද්ද වෙන්නේ? කොහොමද ගන්නෙ? ඒ සම්බන්ධව. එහෙමනම් මීට කලින් මම මේ වීඩියෝ මාලාවේ පළවෙනි වීඩියෝ එක කරලා ඇති. ඒක දැන් ඔන්න වැටෙනවා දැන් උඩින්. ඒ කාඩෙන් ගිහලා එකත් බලලා එන්න. එමනම් අද මේක මොඩියුල් එක ගැන රිවිව් එකක් බලමු. එමනම් මේක පැකින් හැටියට මේක ශ්‍රී ලංකාවේ ගන්න නැහැ. මේක ඉම්පෝර්ට් කරන්න ඕනේ. එතකොට ඔයගොල්ලන්ට මේක මැනුෆැක්චරර් එකකින් එනකොට ඔරිජිනල් ප්‍රොඩක්ට් එකක් නම් මේක මෙන්න මේ වගේ සීල් පැක් එකක සීල් වෙලා එන්න ඕන. මේක දැන් සීල් පැක් එක සීල් වෙලා අවිල්ලා තියෙන්නේ. මම මේක ඔයගොල්ලන්ට මෙතනදී කපලා පෙන්නනවා. කපලා මම මේක ගත්තේ. එහෙමනම් අපි මේක එළියට අරන් බලමු. එතකොට විශේෂ කාරණයක් තියෙනවා. මේ මොඩියුල් එකක් මේක ඔයගොල්ලෝ දන්නවා කම්පියුටර් එක RAM එකක් වගේ මේක පරිහරණයේදී තාමත් පරිස්සම් විය යුතුයි. එහෙනම් කොහොමද ඒක කරන්නේ කියන එකත් මම කියලා දෙන්නම්. මේ මොඩියුල් එක එළියට ගන්න ඕනේ මෙහෙම බොහොම පරිස්සමෙන් එළියට අරගෙන මේක අපි අල්ලන්න ඕනේ මෙන්න මෙහෙම. මේ ආකාරයෙන් මොකද මේක මයික්‍රෝ කන්ට්‍රෝලර් සහිත චිප් එකක් ඇත්තරම. එතකොට මේකට අපිට අපේ ඇඟේ තියෙන ස්ටැටික්ස් ඉලෙක්ට්‍රිසිටි නිසා මේකේ තියෙන කොම්පෝනන්ට්ස් වලට හානි සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් මම මේක ගැන කිව්වොත් මේක ගැන මම කලින් වීඩියෝ එකක් පුත් කරලා තියෙනවා. එතකොට අපි මේක මේ විදිහට තමයි අල්ලන්නේ. එතකොට මේක තමයි මම පෙන්නුවත් මේක EGS002 SPWM driver board. මේක තමයි මේ manufacturing date එක තියෙන 2021 එතකොට අපි මේක ගත්තම මේක චිප් එකක් කියන්නේ අපි ගත්තොත් කම්පියුටර් එක RAM එකක් වගේ. එතකොට මේකේ ප්‍රධාන මම කිව්වා වගේ ප්‍රධාන චිප්ස් එහෙම නැත්නම් මේකේ ක්‍රියාකාරීත්වය ඇති වෙන IC කීපයක් තියෙනවා. චිප් සහ මයික්‍රෝ කන්ට්‍රෝලර්. එතකොට මම පෙන්නන්නම්. මූලිකව මේක ගත්තම මේකේ අග්‍ර 17ක් තියෙනවා. එකේ ඉඳලා 17 දක්වා අග්‍ර 17ක් තියෙනවා. අග්‍ර 17ත් එක්ක සියලුම කොම්පෝනන්ට්ස් තියෙන SMD ආකාරයෙන් මේ LED එක ඇරෙන්න. එතකොට LED එක සහ මෙතන තව ඔයගලන්ට පේනවා ක්‍රිස්ටල් එකක් තියෙනවා. මේ ක්‍රිස්ටල් එක. ඒ ක්‍රිස්ටල් එක ඇරෙන්න අනිත් සියලුම කොම්පෝනන්ට්ස් තියෙන්නේ SMD ආකාරයෙන්. මම කලින් කිව්වා වගේ මේ මොඩියුල් එක භාවිතය සහ මේක අපි පාවිච්චි කරනකොට කිසිම ආකාරයකින් මේ පින් එකිනෙකට ටච් වෙන විදිහට අපි අල්ලන්න යන්නේ නැහැ. ඒකත් එක්කම දැන් මම පෙන්නන්නම් මේකේ ප්‍රධාන ඒරියාස් කීපයක් තියෙනවා. එතකොට මේකට අපි කියනවා ඔයගලන්ට පෙනෙයිද දන්නේ නැහැ. මෙන්න මේක තමයි අපි කියන්නේ ඉන්න මම ලං කරලා පෙන්නන්න. එනවා ඉතින් මෙන්න මේ කෙලවරේ තියෙන මෙන්න මේක මෙතන තියෙන්නේ EG002 කියන SOIC මයික්‍රෝ කන්ට්‍රෝලර් එක. එතකොට මේ මයික්‍රෝ කන්ට්‍රෝලර් එක හරහා තමයි අපි මේ මොඩියුල් එකේ සියලුම අපි කියනවා මේක ඇප්ලිකේෂන් ස්පෙસિෆික් ඉන්ටිග්‍රේටඩ් සර්කිට් එකක්. එතකොට මේකෙන් තමයි අපිට H bridge එක මේකේ අපි ඊළඟ ස්ටෙප් එක වෙන්නේ මේකේ අවුට්පුට් එක අරගෙන H bridge කරලා MOSFET H bridge කරලා එකෙන් ඉන්වර්ටර් එකක් ඩ්‍රයිව් කරන එක. ඉතින් ඔයාලට පේනවා ඒකේ ෆන්ක්ෂන් එක සිද්ධ වෙන්නේ මෙන්න මේ මෙතන තියෙන මේ මයික්‍රෝ කන්ට්‍රෝලර් එකෙන්. එහෙම නැත්නම් අපි ඒකට කියනවා EG010. ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ කෙලවරේ තියෙන මෙන්න පේන්නේ මෙන්න මේ මයික්‍රෝ කන්ට්‍රෝලර් එක. එතකොට එතනින් එහාට ගියාට පස්සේ අපි ගාව තියෙනවා මේකේ තවත් අපි කියනවා IR2110S කියන
low side සහ high side MOSFET එහෙම නැත්නම් IGBT drivers. එතකොට මේ තියෙන ඔයගලන්ට පේනවා මේ තියෙන්නේ EG21113 මේකේ තියෙන්නේ 13 ඒක 13 තියෙන්නත් පුළුවන් EG21113D කියන MOSFET drivers දෙක තියෙන්නේ. එතකොට මේකෙන් තමයි අපි කියන අර මේ N channel MOSFETs අපි drive කරන්නේ transformer එකක් කරා. එතකොට මේකේ feature එක ගත්තම මේකත් අපිට internally හදලා තියෙනවා අපිට මේකෙන් output එකක් අරගෙන H bridge එක අපේ එහෙම නැත්නම් MOSFET H bridge එක drive කරන්න. එතකොට මේ දෙක low සහ high side drive කරන drivers කිව්වොත් හරි. හරි ඊළඟට බලමු අපි ඊළඟට තියෙන්නේ මේකේ තියෙනවා operational amplifier එකක් IC එකක් operation op amp කියන්නේ අපි op amp IC එක මෙන්න මෙතන තියෙන්නේ operational amplifier එක. එතකොට මේකේ තියෙනවා LM393 උරන්ට පේනවද දන්නේ නැහැ. එතන මේ කෙලවරේම තියෙන්නේ LM393 කියන IC එක පේනවනේ මෙන්න මේ IC එක SMD IC එකක්. මේකෙන් තමයි කරන්නේ මේක හරහා එන මේ වෝල්ටේජ් එක අපස්සට එනවා එකලා EG002 කියන අපේ ප්‍රොසෙසර් එකට ඉන්පුට් කරන ආපහුසරයක් වෝල්ටේජ් එක මේකේ හරහා තමයි අපිට ෆීඩ්බැක් එක through ආයසරයක් වෝල්ටේජ් එක අපිට හදාගන්න පුළුවන් වෙන්නේ. එතකොට මෙතනක් තියෙන SMD IC එකක්. ඒකත් එක්ක මේකේ මේ තියෙන ඊළඟ එක මේ LED එක. LED එකෙන් තමයි අපි සියලුම දේවල් මේකේ power එන එක ඉන්ඩිකේට් කරනවා වගේම මේකේ errors එනකොට අපි errors ඉන්ඩිකේට් කරන්නෙත් මෙන්න මේ LED එකෙන්. විශේෂම කාරණය මම දැන් මේ වීඩියෝ එකේදී අල්ලන් ඉන්නා වගේ මේ විදිහට තමයි මේක අල්ලන්න ඕන. කිසිම වෙලාවකවත් මේක මෙහෙම තැන් තැන් වල විසි කරලා එහෙම නැත්නම් පින්ස් එකට එක ගෑවෙන ලෙස අතින් අල්ලන්නේ නැහැ. එහෙම වුණොත් මේකේ පරිපත වලට හානි සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම ඊළඟට ඔයගොල්ලන්ට මෙතන පේනවා මේ මෙතන පෝට්ස් වගේක් තියෙනවා මේ printed board එකේ සිදුරු. මේ සිදුරු ටිකට තමයි අපි මේකේ LCD display එකක් එනවා වෙනම external එකක්. ඒක අපි පාස් කරන්නේ. දැන්ට මං ගාව ඒක නැහැ. ඒක අපි මෙතන සරලව පාස් ගන්න තියෙන්නේ අපිට. එතකොට ඊළඟට බලමු මේකේ මං කලින් වීඩියෝ එකක් දාලා ඇති මේක ගැන සම්පූර්ණ විස්තරයක් මං අද දැනට මේක ගැන මේ රිවිව් එකක් කරන්නේ. ඒකත් එක්කම මේකේ තියෙන පිටිපස්ස ආරව ගත්තොත් අපිට මේකේ සියලුම දේවල් ටික මෙතන තියෙනවා. ජම්පර්ස් ටික මම අර කලින් කිව්වා වගේ මේක ඩිෆෝල්ට් එන්නේ ජම්පර් 1 ඔයගලන්ට පේනවා ඇති ජම්පර් 1 ඕපන් වෙලා එන්නේ. කියන්නේ ජම්පර් 1 ඕපන් වෙනවා කියන්නේ 50 Hz තමයි මේකේ ඩිෆෝල්ට් එන්නේ. ඊට අමතරව මෙතන මම කිව්වා වගේ මේවා ටික තියෙනවා මේ පේනවා නේද? මෙතන තියෙනවා LCD එකට අදාළ ඒ ස්ලොට්ස් ටික. ඒතර අපිට ඒක පාස් කරන්න විතරයි තියෙන්නේ. මේකේ ජම්පර් 9 එක පාස් කරගත්තොත් ඔයගොල්ලන්ට මගේ කලින් වීඩියෝ එක ඇති මට හිතෙන්නේ මට LCD ඩිස්ප්ලේ එකට බෑක්ලයිට් එක ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේකේ ජම්පර්ස් තියෙනවා. ජම්පර් මේකේ ඩිෆෝල්ට් එන ජම්පර් සෙටින්ග්ස් වලින් අපිට කරගන්න පුළුවන්. අපිට හර්ට්ස් 60ට ඕන නම් අපි මෙන්න මෙතන මේ ජම්පර් එක අපිට තියෙන්නේ පාස ගන්න. එවනම් මේ මොඩියුල් එක ගැන වැඩි දුර තොරතුරු මගේ අර කලින් වීඩියෝ එකෙන් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මට දැනට පෙන්වන්න අවශ්‍යතාවය තිබෙන්නේ මේක කොහොමද හැන්ඩල් කරන්නේ සහ මේක කොහොමද එන්නේ ඔරිජිනල් වර්ෂන් එක. ඒ වගේම මේකේ තියෙන SMD ICs සහ මයික්‍රෝ ප්‍රොසෙසර් එක ගැන සරලව ඔයගලන්ට පැහැදිලි කිරීමක් තමයි මට අවශ්‍ය වුණේ. එවනම් මේක යොදාගෙන මම ඉන්වර්ටර් එකක් මේ වෙනකොට ඩිසයින් කරමින් තියෙනවා. නමුත් මේ වෙන විට ශ්‍රී ලංකාවේ පවතින තත්ත්වයක් සමග කොම්පෝනන්ට්ස් මිලදී ගැනීම සහ සොයා ගැනීම අපහසුයක් නිසා තමයි ඒක ඩිලේ වෙන්නේ මගේ දෙවෙනි කොටස. හැකි ඉක්මනින්
ඒ වීඩියෝ එකත් එක්ක printed board එකකුත් ඔයගලන්ට ලබා ගන්න හැකියාවක් තියෙයි. ඒකත් එක්කම ඔයගලන්ට මේ මොඩියුල් එක අවශ්‍ය නම් මිලදී ගැනීම හැකියාවකුත් තියෙනවා ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකෙන්. එහෙමනම් ඔයගලන්ට එහෙම අවශ්‍යතාවයක් තියෙනවා නම් පාත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. නැත්නම් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එක සම්බන්ධ කරගන්න. එවනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් මේකෙන් ඉන්වර්ටර් එක හදලා මේකේ ක්‍රියාකාරීත්වයත් එක්ක අපි ඉස්සරහට හමු වෙමු. ඔයාලා සිල් දෙනාටම සුබ දවසක්.